අද මම ඔයාලට කියලා දෙන්නේ personal pronouns ගැන. ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගද්දී අපි දැනගෙන සිටිය යුතු personal pronouns 7ක් තියෙනවා. ඒ තමයි I, we, you, they, he, she, it. I කියන්නේ මම, we කියන්නේ අපි, you ඔබ, ඔබලා, they ඔවුන්, he ඔහු. අපිට මේ he කියන pronoun එක භාවිතා කරන්න පුළුවන් ඕනෑම පිරිමි කෙනෙක්ව නියෝජනය කරද්දී. කමල්, කසුන්, තාත්තා, අයියා, මල්ලි, මාමා මේ වගේ ඕනෑම පිරිමි කෙනෙක්ව නියෝජනය කරද්දී අපිට ඉංග්‍රීසි වල he භාවිතා කරන්න පුළුවන්. ඊළඟ she කියන්නේ ඇය. ගෑනු කෙනෙක්ව නියෝජනය කරද්දී අපිට පුළුවන් she භාවිතා කරන්න. it ඌ එහෙම නැත්නම් ඒක. personal pronouns වර්ග කිහිපයක් තියෙනවා. ඒ තමයි subjective pronouns, objective pronouns, possessive pronouns සහ reflexive pronouns. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ subjective pronouns සහ objective pronouns ගැන විතරයි. දැන් අපි subjective pronouns සහ objective pronouns ගැන දැනගමු. වාක්‍යයක උක්තය, ඒ කියන්නේ කරන කෙනා ලෙස ක්‍රියා කරද්දී අපි ඒ pronoun එකට කියනවා subjective pronoun කියලා. කර්මය ලෙස ක්‍රියා කරද්දී, ඒ කියන්නේ කරනු ලබන්නා ලෙස ක්‍රියා කරද්දී අපි ඒ pronoun වලට කියන objective pronouns කියලා. I, we, you, they, he, she, it මේ pronoun හත අයිති වෙන්නේ subjective pronouns වලට. Objective pronouns තමයි me, us, you, them, him, her, it. මේ වචනවල සිංහල තේරුම ගත්තොත් me මට, us අපිට, you ඔබට, එහෙම නැත්නම් ඔබලාට, them ඔවුන්ට, him ඔහුට, her ඇයට, it ඌට නැත්නම් ඒකට. මේ වාක්‍යවල යෙදෙන හැටි අපි දැන් දැනගමු. I read a book. මෙතන I ක්‍රියා කරනවා වාක්‍යයේ උක්තය ලෙස, ඒ කියන්නේ ක්‍රියාව කරන්නා ලෙස. ඒක නිසා I කියන්නේ subjective pronoun එකක්. ඊළඟ වාක්‍ය Saduni gave me the book. මේ වාක්‍යයේ me කියන වචනේ ක්‍රියා කරනවා කර්මය ලෙස. ඒ නිසා me කියන්නේ objective pronoun එකක්. She played netball. මේ වාක්‍යයේ she තමයි ක්‍රියාව කරන්න. she තමයි උක්තය. එතකොට she subjective pronoun එකක්. I gave her a gift. මේ වාක්‍යයේ her අපිට හඳුනා ගන්න පුළුවන් කර්මයේ විදියට. ඒ නිසා her කියන්නේ objective pronoun එකක්. He cooked rice. he කියන්නේ මේ වාක්‍යයේ උක්තය, ඒ කියන්නේ subject එක. එතකොට අපිට he හඳුනා ගන්න පුළුවන් subjective pronoun එකක් විදියට. My mother blamed him. මේ වාක්‍යයේ අපිට him කියන වචනේ හඳුනා ගන්න පුළුවන් objective pronoun එකක් විදියට. ඊළඟ වාක්‍යය we invited them to the party. මේ වාක්‍යයේ ක්‍රියාව කරන කෙනා තමයි we. එතකොට we හඳුනා ගන්න පුළුවන් අපිට subjective pronoun එකක් විදියට. කර්මය ලෙස ක්‍රියා කරන්න them. එතකොට them කියන වචනේ හඳුනා ගන්න පුළුවන් objective pronoun එකක් විදියට. දැන් මම ඔයාලට දෙනවා පුංචි activity එකක්. මේ ක්‍රියාකාරකම කරලා ඔයාගේ පිළිතුරු Keen in English Facebook page එකට එවන්න. මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාලා subjective සහ objective pronouns ගැන දැනගන්න ඇති කියලා. reflexive සහ possessive pronouns ගැන දැනගන්න ලබන සතියේ ඉරිදා හරියටම උදේ 7ට Keen in English YouTube channel එකට එන්න. ඔයා මේ වීඩියෝ එකෙන් දෙයක් දැනගත්තා නම් මේ වීඩියෝ එකට like කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවෝ අතර share කරන්න. ඔයාගේ අදහස් comment කරන්න. ඒ වගේම අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.